Hello hello guys, ඔන්න ඉතින් අද ඔයාලව එක්ක යන්න හදන්නේ ස්පෙෂල් වැඩකට. ඒ තමයි room number 106 movie එකේ ස්පෙෂල් ස්ක්‍රීනින් එකට. අපි ලොකේෂන් එකට යනකොටත් මූවි එකේ ප්‍රධාන රංගන ශිල්පීන් ශිල්පිනියන් හැමෝම එතනට ඇවිල්ලා තිබුණා. ඉතින් අපි ගොඩක් ආසාවෙන් කුතුහලෙන් බලන් හිටිය මූවි එක පටන් ගන්නකම්. Number 106 movie එකේ ස්පෙෂල් ස්ක්‍රීනින් එකට. ඒ ෆිල්ම් එකේ විශේෂත්වය තමයි කලින් ඔයගොල්ලන්ට මතක ඇති එක ඉන්සිඩන්ට් එකක් තිබ්බා. ඒක මිනි මැරුමක්. ඒ මිනි මැරුම වටා තමයි මේ ෆිල්ම් එක අලුත් විදියට වෙනස් විදියට හදලා ඇති කියලා අපි හිතනවා. ඉතින් අපි බලලා ඇවිල්ලා ඒක ගැන කියන්නම්. මූවි එක පටන් ගන්න කලින් මූවි එකේ ඩිරෙක්ටර් ඒ වගේම මූවි එකේ ප්‍රධාන චරිත අපිත් එක්ක එකතු වෙලා ඒගොල්ලන්ගේ අදහස් බෙදාගත්තා. ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා අපිත් එක්ක ෂෙයා කරගත්තා. ඔන්න ළමයි මූවි එක පටන් ගන්න යන්නේ. මූවි එක ඩිරෙක්ට් කරලා තියෙන්නේ සුරංග ද අල්විස් මහත්මයා, ඒ වගේම බිමල් ජයකොඩි සහ ඩිෂ්නි රාජපක්ෂගේ ප්‍රධාන රංගන දායකත්වයෙන් යුක්තව තමයි 106 මූවි එක හැදිලා තියෙන්නේ. ඒ වගේම තමයි ළමයි මේ මූවි එක සමාජයේ සිද්ධ වුණු සත්‍ය සිදුවීමක් ඇසුරින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒකත් විශේෂ කාරණයක්. මූවි එක පටන් ගත්ත වෙලාවේ ඉඳලා ඉවර වෙනකම්ම ඉතාම ආසාවෙන් බලන්න පුළුවන් ලස්සන මූවි එකක් මේක. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් ජූනි 29 ඉඳලා දිවයින පුරා සිනමා ශාලාවලින් මූවි එක නරඹන්න. ඔන්න ඔය විදිහට තමයි ඉතින් මූවි එකේ වැඩ ඉවර වෙලා අද දවස ගෙවුනේ. ඉතින් ඔයගොල්ලොත් මූවි එක අනිවාර්යෙන් බලන්න. අදට ගිහින් යන්නම්. බයි බයි.